හලෝ ළමයි. මෙන්න මේ සෝප් එක ගැන කියන්න ආවේ. ගොඩක් අය දන්නවා මේ සෝප් එක මොකක්ද කියලා. මං කලින් වීඩියෝ එකක් දැම්මා මේ සෝප් එක හොඳයිද රිසල්ට් කොහොමද කියලා අහලා. ඉතින් ගොඩක් අය කමෙන්ට් දාලා තිබ්බා මේක හොඳයි, පිම්පල්ස් නැති වුණා, පැහැපත් වුණා. ඔය වගේ ගොඩක් කමෙන්ට් දාලා තිබ්බා. ඒ වගේම සමහරු ඇහුවා මේ කොහෙද ගන්න තියෙන්නේ, මේක කීයද, මේකෙන් මොකද වෙන්නේ එහෙම කියලා. මේක ස්ක්‍රබින් සබන් එකක්, සාමාන්‍ය සබන් එකක් වගේ නෙමෙයි. මේකෙන් වෙන්නේ හම ස්ක්‍රබ් වෙන එක. ස්ක්‍රබ් වෙනවා කියන්නේ හම ඇතුලේ තියෙන අභ්‍යන්තර කුණු දූවිලි අයින් කරලා මැරුණු සම අයින් කරන එක කරන්නේ. ඒ වැඩේ තමයි මෙන්න මේකෙන් වෙන්නේ. එතකොට ගොඩක් අයගේ බෙල්ල, පැලමිට, නණහිස් ඒ වගේ තැන් මේ අම පැහැවෙලා තියෙන. එතකොට ඒ වගේ අයට ටික, ඒ කියන්නේ දවසක් දෙකක් ගියාම කියලා මේක මේ මැජික් එකක් වගේ එකපාරට නැති වෙලා යන්නේ නැහැ. ටික කාලයක් පාවිච්චි කරන්න, ටික දවසක් පාවිච්චි කරන්න. මේකත් එක්ක හොඳ බොඩි ලෝෂන් එකකුත් පාවිච්චි කරන්න. හොඳම රිසල්ට් ගන්න පුළුවන් එතකොට. තව අහලා තිබ්බා මේක මේ දවස ගානේ ගෑවෙන ප්‍රශ්නයක් නැහැ. ස්ක්‍රබින් සබන් එකක් කියලා මේක දවස ගානේ පාවිච්චි කරන්න පුළුවන්. මේ හමට මේ වෙන ඩැමේජ්, හමට ඩැමේජ් වෙන්නෙම නැති තරම්, මොකද මේ ස්වභාවික දේවල් අන්තර්ගත වෙලා තියෙන්නේ. සුදු හඳුන්, කස්කර ගහ, විනිවැල්, සැවැඳරා, සුවඳ කොට්ටම්, වැල්මී, කොහොම ඔන්න ඔය වගේ දේවල් තමයි ඉන්ක්ලූඩ් වෙලා තියෙන්නේ මෙන්න මේ සෝප් එකට. මේක 2025 මේක මේ මැනුෆැක්චර් එක තියෙන්නේ. 2027 එක්ස්පයර්ඩ් වෙන්නේ. එතකොට මේ සබන් එකේ ගහලා තියෙන්නේ 250යි කියලා. මේක තව සිනමන් කියලා එකක් තියෙනවා. මට ගොඩක් අය කිව්වා අක්කේ සිනමන් එක try කරලා බලන්න ඒක හොඳයි කියලා. ඔන්න ඉතින් මං ඒකත් ගත්තා. මං ඒක තාම පැකට් කැඩුවේ නැහැ. මං පැකට් කරන වෙලාවට ඒකේ වීඩියෝ එකක් අරන් එන්නම් ඔයාලට. මේ නැචරල් ඉන්ග්‍රීඩියන්ට්ස් අඩංගු වෙලා තියෙන දේවල් සෝප් එක අතට ගත්තම ඒ කියන්නේ සමහර දේවල් සෝප් එකේ පේන්නම තියෙනවා. මේ හොඳට ස්ක්‍රබ් වෙනවා. ඇත්තට මේ සෝප් එකේ හොඳට ස්ක්‍රබ් වෙනවා හැම මේ හොඳ රිසල්ට් එකක් ඔයාලට ගන්න පුළුවන්. පාවිච්චි කරපු අය වෙනස දන්නවා. ඉතින් පාවිච්චි කරලා නම් මට කමෙන්ට් එකක් දාන්න. මේක රුපියල් 250යි කියලා මේකේ ගහලා තියෙන්නේ. මේ සිනමන් එක නම් ඒකේ 330යි කියලා ගහලා තියෙන්නේ. මේක 250යි. ගොඩක් අය කියලා තිබ්බා සිනමන් එක තමයි මේ ගොඩක්ම බෙස්ට් කියලා. මේ ගොඩක් අය කිව්වා මේකත් හොඳයි ඒකත් හොඳයි එහෙම කියලා තිබ්බා. ඉතින් පාවිච්චි කරපු අය අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාගෙන යන්න ඔයාලගේ රිසල්ට් එක මොන වගේද කියලා. මේ ගන්න තියෙන කොස්මැටික් ෂොප් වල ෆාමසි වල. ගොඩක් වෙලාවට ෆාමසි වල තියෙන මම මේ සෝප් දෙක තුනම ගත්තේ ෆාමසි වලින්. ෆාමසි වල ගන්න තියෙනවා. ඉතින් try.